මල් ටිකක් පූජා කළත් පතනවා මගේ හිත මෙච්චර පිවිතුරු වේවා. සුවඳ, මේ සුවඳ පැතිරෙනවා වගේ සුවඳ හමන හිතක් ලැබේවා. සීල සුගන්ධය, දහම් සුගන්ධය. සිසිල් පැන් පුදද්දි හිතනවා රාගයෙන්, ද්වේෂයෙන්, මෝහයෙන් ගිනි ගන්න මගේ හිත සිසිල් වේවා. මල් වලින් ලස්සනට සරසලා හිතනවා මගේ හිතත් මේ වගේ ලස්සන වේවා. ඒතර එයා පින් කරන්නේ මොකක් ලස්සන කරගන්නද? හිත ලස්සන කරගන්න. අන්න මෙච්චර කාලයක් නොකරපු පින්. අපි දැන් මෙච්චර ලස්සන ඇඳුම් හොයනවා නම් ඇඟ ලස්සන කරගන්න. සබන් වර්ග, පූයර් වර්ග, ආලේපන, ඊළඟට ඔය එක එක අභ්‍යාස ඇඟ ලස්සන කරගන්න කරනවා නම් ඇයි හිත ලස්සන කරගන්න පින් කරන්නේ නැත්තේ? මළුවක් ලස්සනට අතු ගාලා කොළ වැටිලා තිබ්බ මළුව දැන්.